හරි ඉතින් අද මම හිතුවා දේවි කුස්මාසන ගැන කතා කරන්න ඒ චිත්‍රපටය ගැන කතා කරන්න. ඉතින් මම දැන් අද දෙවෙනි පාරටත් බලලා ආවේ. ඉතින් දැන් මේ වෙද්දී කෝටි 10ක ආදායමක් පසු කරලා තිනවා. ඉතින් ඒකම සෑහෙන මේ ශ්‍රී ලංකාවේ අපේ සිනමාවේ සෑහෙන ලොකු පිම්මක් අරගෙන දිගටම බොක්ස් ඔෆිස් වාර්තා තබර ගමන් යන ගමන් මෙන්න ඔන්න තව චිත්‍රපටයක් දේවි කුස්මාසන කියන්නේ. ඉතින් ඒක අපි සිනමාව දැක්කාම සිනමා ලවා කෙනෙක් විදිහට ෆිල්ම් ලවා කෙනෙක් විදිහට මාරන් සතුටක් අපේ රටේ සිනමාව ලොකු තැනකට යන අපි දකිනවා ඒක ඩ්‍රෝත් එක අපි දකිනවා. හරි අපි මුලින්ම ෆිල්ම් එක ගැන විතරක් කතා කරමු. සහ මම මේක මගේ මතය 100%ක්ම සහ මම මේක ඉතිහාසයේ ගැඹුරට යන්නේ නැහැ චිත්‍රපටිය ගැන පමණයි මම කතා කරන්නේ. ඉතින් මුලින්ම කිව්වොත් එහෙම ජයන්ත චන්ද්‍රසිරි සර් ගැන කිව්වොත් එහෙම මේ චිත්‍රපටියේ මේ කතාව කලාකරුවෙක් විදිහට අධ්‍යක්ෂකවරයෙක් විදිහට දැකපු විෂන් එක එයාගේ හිතේ මේ විච කතා වස්තුවේ ඒ පෙන්නලා තියෙන විදියට මම හරි ආසයි. සහ පෙන්නලා තියෙන විදියට මොකද මේක මම Facebook එකේ වුණත් මම කියන දෙයක් තමයි මේක ඒක සාමාන්‍ය ඉතිහාස කතාවක්ම නෙවෙයි පෙන්නලා තියෙන්නේ. ඒක අපි දකින්නේ හරිම මොඩර්න් විදියකට. ඒ කියන්නේ අවුරුදු 30 35 40 එහා ක්‍රවුඩ් එක විතරක් නෙවෙයි ඉතිහාසයේ කතාවක් වෙලා අපි ඒ කියන්නේ මගේ වයසට වඩා මටත් වඩා බාලයට උනත් ගිහිල්ලා පැය දෙකයි මාරයි පැය දෙකයි 20 හරි බය නැතුව හොඳට බලලා එන්ජොයි කරලා අපිට ඒක ගැන අර රිසර්ච් කරනවත් හිතෙන හරි මොඩර්න් වේකින් මියුසික් උනත් අපිට බලන්න හිතෙන පර්ෆෝමන්ස් උනත් මේ බලන්න හිතෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒක මම ගොඩක්ම කැමති. ඒක මම මුලින්ම හොඳ කියන ඊට පස්සේ මම ඒක දින යම් ගැටලු ගැන කියන්න. හොඳ ගැන කිව්වොත් මම ඒක හරි කැමති. පෙන්නලා තියෙන විදියට ඒ වගේ බෑග්‍රවුන්ඩ් ස්කෝර් එක මියුසික් දිනේෂ්ගේ ඒක මට හිතාගන්න බෑ. ඒ කියන්නේ ඒක ගැලපෙනවා. ඒ සමහර සින්දු ඉස්සර ඒක වගේ විතර යමු ඒක හරිම ගූස් බම්ස් දෙනවා ඒ සීන් සමහරලාට ඒ අවස්ථාවට ගැලපෙන විදියට ගූස් බම්ස් දෙන ඒ බෑග්‍රවුන්ඩ් ස්කෝර් එක මම මාර ආසයි. ස්පෙෂල් ක්ලයිමැක්ස් එකට කලින් තියෙන සීන්ස් කීපෙම අපි හරිම කුතුහලයක් දෙනවම දැන් ඔන්න දැන් එනවා හරි ගැම්මෙනවා ඒක මාරයි. නිසා කුතුහලයක් දෙන්න ඕන තැන්වල ඒ ගැම්මක් ඉන්න ඕන තැන්වල හරි තැන්වලට මියුසික් හරියට යොදවලා තිනවා. යම් තැන්වලදී හිතන තව මීට වඩා හොඳ වෙන්න පුළුවන්. ඒ කියන්නේ හොඳයි බට් තව හොඳ වෙන්න පුළුවන් කියලා මියුසික් පැත්තේ ඒ බෑග්‍රවුන්ඩ් ස්කෝර් එක පැත්තෙන් තව හොඳ වෙන්න පුළුවන් කියලා දැනෙනවා. ඒ කියන්නේ තව තිබ්බනම් මරු කියලා හිතනවා. එතකොට අර ඒ සීන් එකත් එක්ක ඒක තව හයිලයිට් වෙනවා. තව උඩට යනවා සීන් එක. ඒ වගේ හරි අපි දැන් කතා කරමු හේමලය ගැන. ඒ කියන්නේ පර්ෆෝමන්ස් ගැන. ඇත්තම කියන්නේ මුළු හැම ලැබිච්ච හැම කැරක්ටර් එකක්ම ඒ නළු නිළියෝ ලස්සනට කරනවා. ඒ කියන්නේ චිත්‍රපටයේ හැම කැරක්ටර් එකම ඉම්පෝර්ටන්ට් කොච්චර ඩියුරේෂන් එකක් තියෙනවද ඒක අදාළ නැහැ. ඒක ලස්සනට කරනවා. ඒ අය හරියට කාස්ටිං කියන දේ හරියට ගොඩක්ම හිතලා බලලා කරලායි කියලා හොඳටම පේන චිත්‍රපටිය බැලුවාම එයාගේම අධ්‍යක්ෂකවරයා ඒ කලාකරුවම මේ නළු නිළියම කියන්නේ එයාට ඕන විදියට හරි නිදහස දීලා හරි එයාට උපදෙස් දීලා හරි එයාගෙන් ගන්න පුළුවන් වැඩේ ගන්න පුළුවන් ප්‍රමාණය හොඳට අරන් තියනවා කියලා දකිනවා චිත්‍රපටිය දැක්කාම. ඒක මාර විදිහට දකින ගොඩක් අය ඉන්න මට කෙනෙක් දෙන්නේ නිකන් අර මගේ තියෙන නම් කියු නොකියුණාට මට සමාවෙන්නේ මට හැම කෙනෙක්ම හොඳම කියලා තියෙනවා. බට් අර මට කිවි යුතුයි කියලා මට හිතෙන ඒ න්යාය ගැන කතා කළ යුතුයිමයි කියලා හිතන අය ගැන මම කතා කරන මුලින්ම හිමාලය ගැන කතා කරන්න ඕනේ. මොකද අපිට ඒක නේ අපි දැන් ගොඩක් අය හැමෝම වගේ මමත් එක්සෙප්ට් කරන දෙයක් තියෙනවා. ඒ තමයි අපි ප්‍රවේගයෙන් පස්සේ අපිට හේමල් රණසිංහගේ සුපිරි වැඩක් අපි දැක්ක. ඒ කියන්නේ එයාව යූස් කරලා නැහැ කියන එක අපි භාෂාවක යූස් කරලා නැහැ. හරියට පාවිච්චි කරලා නැහැ. අපි බලාපොරොත්තු වෙන දෙයක් නැහැ. ඒකනේ හරි වචනේ. ඉතින් ඒ වුණාට අපි මේ චිත්‍රපටියද අපි ඒක දකින්නවා. ඒ කියන්නේ මෙන්න මේ හේමල් රණසිංහ නෙවෙයි මේ ඉන්නේ කොණපු බණ්ඩාර. මේ ඉන්නේ විමල ධර්මසූරිය රජතුමා. මේ තමයි මේ තමයි ජෝන් ඔස්ට්‍රියාවේ ජෝන් මේ තමයි හරි කෙනා. මේ තමයි කැරක්ටර් එකක්. මේ නැතුව මේ හේමල් රණසිංහ නෙවෙයි ඉන්නේ කියන එක අපිට හොඳට පේන මේ චිත්‍රපටයේදී 90% නම් එයාගේ සීන්ස් දෙකේ 90% මෙයා හොඳටම ස්කෝර් කරනවා. ඒ කියන්නේ එයාව දැක්කම අපිට මොටිවේට් වෙනවා. අම්මට සිරියා මට පුරාපි කියන්න බෑ බට් අර කිව්වොත් වෙඩික අන්න තමයි මිනිහා අන්න එයා අන්න ගැම්ම එහෙම කියන්න බල මට එහෙම කියන්න නැත්නම් හරි නෑනේ මේ කියන්නේ එයා මරුවටම කරන ඒ කැරක්ටර් එක මට හිතා ගන්න බෑ. ඒ කියන්නේ ගැම්ම මේ තමයි රජෙක් කියන ගැම්ම වෙනවා. සහ එයාගේ සමාන සීන්ස් එක මම දන්නේ මේ ස්ක්‍රිප්ට් එක තිබ්බද නැද්ද කියලා. මම මේ සීන් එක අනිවාර්යෙන් කිය යුතුයි. ඒ කියන්නේ
එක සීනක ෆෙස්බුක් වල දකිින් දැකල ඇති ඕල්ඩට නිස පශන යසයි ඩයිලගින් පස්සේ දෙන්න අතර යම්සිං මණ්ඩරත කියන ඒ සට්ටන වලියකින් පස්සේ වල දකිින් නැති ෆෙස්බුක් ඔලට සමන් එක හංගන්න උමනා නැහැ සදැන් ගොඩක් කෝඩි හැබල් හමගල කියන්නේ එක නෝලට ගොඩක් බල්ල තියෙනවා නිසා එක ත බල යුතුයි වලානිවර ගිල බලන්න බලපු අයසා ඩව්ටයක් තියනවන අනිවර බලන්න කියමන් කියන්නේ දැම්මමන් කියනවා එකන ඒ සීන් එක අපි දකිනවා එකන දැන් තේරෙනවා මරණයට පෙර එයාගේ කලෝස් ෂොට්ටය කෙන එක හෙමල්ලගේ කලෝස් ෂොට්ටයක් යනවා එක මට දැනුනේ එකන මන්දන්න ස්ක්‍රප්ටික තිබ්බඳ නැද්ද එක හිතලමතල කරද මන් දන්න බට් හෙමල් අයියගේ ඇති තමයි තියන්න ම දකින විදිට අයියගේ මූනෙන් පේනවා හරි දැම් මේ තරින් යහට වෙන්න යනදේ ප්‍රතිපලය ඇගේ මූුණ පේනවා ගැන මම ගොඩක් බහල කියන්නේ ස්පොල් නොවෙන්න එන අපට පේනවා වෙන්න යන්න වෙන්න දැන් හරි මෙතරින් එහාට එයා දන්න මොකක්ද වෙන ඉරණම එයා දන්නවා මොකක්ද දැන් මෙතරින් එහාට වෙන්නේ එතරින් එහාට මොකක්ද එයාට වෙන්නේ ඒක එයා දන්නවා කියන එක මූණෙන් පේනවා ඒක සුපිරිම ඇක්ට් එකක් සුපිරිම දෙයක් රඟපාන කියන්න බෑ ඒක පොඩ්ඩක් මොකද එයා කැරක්ටර් එකේම ඉන්නේ ඒ ඉන්න කොනප්පු බණ්ඩාර ඒක මාරයි ඒක මම හිතාගන්න බෑ කියන්නේ යා කාපු කට්ට යා එතන්ට එන්න කොච්චර මහන්සි වුණාද කොච්චර මොලෙන් ගේමක් ගැහුවද ඒ මොලේ කොච්චර කප්පටීද කොච්චර මහන්සි වුණාද කොච්චර ගේමක් ගහලාද මේ කොච්චර පරිස්සමෙන්ද හරි ඩිසිෂන්ස් හරි වෙලාවට අරගෙන කරන විදිහේ ප්‍රශ්නික පැටලුනොත් මේකෙන් කොහොමද ගැලවෙන්නේ ඒක පේනවා අපිට එයාගේ ඇක්ටිං වලින් සෑහෙන හොඳට පේනවා ඒක ස්කෝ කරන මාර ඉදිරි කියන්නේ යාව තියලා එයාගේ වටේ 100ක් හිටියත් අපිට ෆෝකස් එක කරන්නේ හිමලයට විතරයි ඒ හේතුව අපි හැමෝගෙන් ෆේවරිට් නිසා නෙවෙයි එයාගේ ටැලන්ට් එක එයාගේ ඕරා එකේ දක්ෂතාවය නිසා නැත්නම් වෙන නිසා නෙවෙයි ඒක නිසා මොකද අනිත් අය කොච්චර දක්ෂ වුණත් අපිට අර ඇහැ යනවා ඒ කියන්නේ මේ එයා ස්කෝ කරන මෙතන එයා හැම ස්ක්‍රීන් ටයිම් එකම යාට මොකක්ද හම්බෙන්නේ ඒ ස්ක්‍රීන් අපි එයා අල්ල ගන්නවා ස්ක්‍රීන් එකේ ඒක මාරම දෙයක් අපි පොඩ්ඩක් හෝල්ඩ් කරන තව කියන්න පුළුවන් තරම් අපි ඊළඟට යන් අපි දේව කුසුමාසර ගාඩයක් උදාරයක් ගැන ගැහිමු ඉතින් උදාරයක් අයම අපි දැක්කම අපිට ඉතන මේ තමයි මේ දේව කුසුමාසර වෙන්නේ නැති මේ ඉදිරින් නැති මං ඉතිහාස ගැන කතා කරන්නේ නැහැ මම කැරක්ටර්ස් ගැන විතර කියන්නේ වෙන්නේ නැති කියලා අපිට හිතෙනවා බට් මට සමහර තැන්වලදී පොඩ්ඩක් හිතෙනවා මේ ඉන්නේ උදාරි නේද කියලා වගේ පොඩි ඩවුට් එකක් තියෙනවා කියන්නේ මේ උදාරි වෙන්නේ නැති නේද මේ දේව කුසුමාසරෙන් පොඩ්ඩක් එහාට මෙහාට පොඩ්ඩක් යන මේක ක්ලාවට එන සමහර තැන්වලදී දකිනවා ඒක හැරෙන්නේ ආ ඒක ලස්සන්ට ඒ විදිහට ආයෙ කරනවා ඒ හරි ලවබල් කියුට් හරි බලන්න ආස හිතෙනවා ඊට පස්සේ අපි තව කතා කරොත් රයන් සර් ගැන කිව්වා රයන් අයියා ගැන කතා කරද්දී මම ළඟින්ම ඒ කියන්නේ ඇක්ට් කරන්න මට අවස්ථාවක් හම්බුනේ ආ වගේ තාත්තා හවුස්ෆුල් චිත්‍රපටිය ගැන කියන්න මතක් කරන්නේ යා මට සෑහෙන උදව් කරේ චිත්‍රපටයේදී ඉතින් එයා මාරිද දක්ෂ නළුවෙක් සෑහෙන කට්ටක් කාලා හපු දක්ෂ නළුවෙක් ඉතින් යා ඒ අවසන් සරන් කිහිපයේදී ඒ මොලෙන් ගහන ගෙහිම ඒ ගැම්ම ඒක මාරිදර කැප්චර් කරගෙන මාරිදර මේ පෙන්නනවා ඒක ස්ක්‍රීන් එකේ යා ලස්සන්ට එයා ඒක කරනවා චිලිත් එක්කම චිලිගෙම හොඳ අපි ඇක්ට් එකක් හොඳ දක්ෂතාවයක් ඒ තමයි කැස්පර් ඒ කැරක්ටර් එක ලස්සනට කරනවා ඒක මට හිතා ගන්න බෑ ඒ කියන්නේ ඒක තමයි හරි ඩිරෙක්ටර් කෙනෙක්ට හම්බ වුණොත් ඒ නල්නි ලියොන්ට ඒ chance එක හම්බුණා කියන්නේ අනිවාර්යෙන් ගොඩ කියන එක තමයි භාෂාවේ කිව්වොත් ගොඩ. ඒ කියන්නේ මොකද හේතුව? ඒ අධ්‍යක්ෂකවරුන්ට පුළුවන් හරි අධ්‍යක්ෂකවරයාට පුළුවන් ඒ තමන් එයාට ඒ නළුවගේ ඇතුළේ ඉන්න ඒ හරි දක්ෂයව එයාගෙන් ගන්න පුළුවන් කැපැසිටි එක එළියට ගන්න පුළුවන්. ඒක අපි දකින මේ චිත්‍රපටයේ ගොඩක්ම දකින. ඒ කියන්නේ අපි අන්එක්ස්පෙක්ටඩ්ලි අපි හිතනවා අපි කලින් දැකලා තියෙන කැරක්ටර්ස් එක බලද්දී මේ ෆිල්ම් එකකින් කරන යාලා රෝල්ස් දකිද්දී ඒක ආසර් පොලෝ වෙන අවස්ථා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මාර දක්ෂතාවය මෙයාලට තියෙන ඒකට අපි දැකලා නැහැ නේ කලින් කියන එකක් එනවා. ඉතින් ඒ වගේම දිනෙත් අයියාගේ හම්බ වෙන ස්ක්‍රීන් ටයිම් එකේ ආයේ දෙන එක්ස්ප්‍රෙෂන්ස් එක කරන දේ ඒ වගේම බුද්ධික සර් ගැන කතා කරන්න තමයි බුද්ධික ජයරන් සර්. ඒ කියන්නේ කොරපු බණ්ඩාරගේ පියා වීරසුන්දර බණ්ඩාරගේ කැරක්ටර් එක. එයාට හම්බ වෙන ස්ක්‍රීන් ටයිම් එකේ හෙමලයේගේ බුද්ධික සර්ගේ සීන් එකට කලින් අපි දැක්කාම මේ ආයක හරිම ඒකට කැරක්ටර් එක සර්ගේ විශේෂත්වය තමයි මම දකින්න හැම වෙලාවකම කැරක්ටර් එකට බැස්සම තමයි. ඒ කියන්නේ එතනින් එයා එළියට අපි කවදාවත් දකින්නේ නැහැ මේතන ඉන්න බුද්ධික ජයරත්න කියලා. ඒ කියන්නේ එයා අපිට කවදාවත් අපිට
ෆිල්ම් එකකදී ඇත්තට එයා කොහොමද ඉන්නේ කියලා ජීවිතේට ප්‍රදේ කරන්නේ. ඔයාලා කොහොමද දැක්කේ? මම ලකි ආශ්‍රයකට නිසා ගොඩම ආශ්‍රයකට නිසා මම දන්නවා. ඒ නිසා ඒ කෙනා නෑ කවදාවත් ෆිල්ම් එක ඔයාලා දැකලා කවදාවත් දැකලා නෑ. මේකෙදිත් අපි දකින්නේ. ඒ වුණාට හේමල් අයියගේ බුද්ධිකසගේ පියා පුතු කියන ඒ එතනදී ඒ දෙන්නගේ කන්වර්සේෂන් එක, ඒ ආදරේ, ඒ බය, ඒක ස්ක්‍රීන් එකේ මට හිතාගෙන අපේ ඇස්වල කඳුළු වෙනවා. ඊට පස්සේ වෙන සීන් එකේදී අපිට ඇස්වල කඳුළු වෙනවා. ඒක හරිම ලස්සනට කැප්චර් වෙලා තියෙන ලස්සනට වෙලා තියෙන සීන්ස් ටිකක්. අපි දකින බියුටිෆුල් සීන්ස් ටිකක්. කමාරයි. ඉතින් ඒ වගේම අපි තව ගොඩාක් කැරක්ටර්ස් තියෙනවා කතා කරන්න පුළුවන් සෑහෙන්න. වසන්ත සර් වුණත් මේක ගැන කතා කරත් මේකයි ගැන කතා කරත් ඒවා ඒ කියන්නේ මම මෙහෙමයි දකින්නේ. හේමලේ එක තියද්දී අපිට ප්‍රශ්න මේම ඩවුට් එකක් තියෙනවා. මොකද හේමලේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ස්කෝර් කරන සෑහෙන්න. එතකොට අර අපේ අනිත් කෙනාට ඇහැ යනවා හරි අඩුයි. බට් මේකයිදී අපි ඩිරෙක්ට්ලි කියන්නේ මම බලන පැත්තෙන් හරියට බලද්දී එයාගේ කැරක්ටර් එයා ලස්සනට කරනවා. බට් සමහරවිට දකින්න තව මීට වඩා එයාට පුළුවන් කියන හැකියාවක් සහ තව එක්ස්පීරියන්ස් එකත් එක්ක අනාගතයේ ලොකු දෙයක් කරයි කියන මේකක් මම දකිනවා. සහ ඒ කියන්නේ පොඩක් අර එක්ස්ප්‍රෙෂන්ස් පැත්තෙන් තව එයාට බැහැලා දෙයක් කරන්න පුළුවන් කියලා දකිනවා. මොකද අනිත් ඒවායින් ඒ කියන්නේ එයාගේ ෆයිටිං සීන්ස් වලදී යාගේ ක්‍රියාවෙන් කරන දේවල් වලදී ස්ක්‍රීන් එකේදී ඒව එයා ලස්සන වැඩේ කරන එයාට පුළුවන් කියලා තේරෙනවා හොඳටම. බට් අර පොඩක් මූණ එක්ස්ප්‍රෙෂන්ස් වලින් තව මීට වඩා පුළුවන් කියන එකක් මම දකිනවා. මේක මගේ පැත්තෙන් මම කියන්නේ සමහරවිට මම වරදින්නත් පුළුවන්. එතකොට ඒ වගේ දුමී ගැන කතා කිව්වොත් එතකොට ශාරිකා අක්කා ගැන කිව්වොත් ඒ දෙකොල්ලොත් එයාලා කියලා හම්බෙන කැරක්ටර් එක ලස්සනට ඒ කියන්නේ පිටපයින් නැතුව එයාගේ බය වුණත් ඒ අර ඒ අවශ්‍යතාවන්ට තියෙන්න ඕනේ ඒ ආදරණීය පැත්ත වුණත් ඒ වෙයිම හරි ලස්සන කරනවා. ඒ දකිද්දි තේරෙනවා මේ කරන්නේ මේ රෝල් එකක් කියන්නේ මේ එයාලා නෙවෙයි කියන එක තේරෙනවා. ඉතින් ඒකට තමයි මම ගොඩම කැමතිම. මොකද අපි ඇත්ත ජීවිතේ දකින්න කෙනාට වඩා එයා නෙමෙයි ඉන්නේ ස්ක්‍රීන් එකේ ඉන්නේ ඒ රෝල් එක එයා සම්පූර්ණ බැහැලයි කියලා දැක්කාම තමයි මේ එයා නෙවෙයි මේ මුළු ජීවත් වෙනවා. ඒ ගැන කිව්ව මතක් වෙන මහේන්ද්‍ර සර්ව. මහේන්ද්‍ර සර් දැක්කම ඒ කැරක්ටර් එක මට ඒක ස්පොයිල් කරන්න බැරි නිසා මට දෙයක් කියන්න බෑ. බට් එයා ඒ සීන් එකේදී කියන හිතන්නක අවසාන ක්ලයිමැක්ස් එකට කලින් සීන් එකේදී එයා දෙන ඒ එක්ස්ප්‍රෙෂන් එක ටෝටලි අන්එක්ස්පෙක්ටඩ් සීන් එකක් ඒක අපිට එක්ස්පෙක්ටඩ් වුණාට මේ එයාට අන්එක්ස්පෙක්ටඩ් ඒක එයා දෙනවා කියන්නේ අපිට හික් ගෑන අපි වචරික හික් ගෑවටක් ගා ඒක මාරයි. ඒ කියන්නේ ඉසගේ කාලෙත් ඉසේ එක්ස්පීරියන්ස් එක්ක ඒ දක්ෂතාවයත් එක්ක එයා කරන දේ ඒක සායාගේ ටයිමින් ඒ ඩයලොග් ටයිමින් වලට නම් අපි ඒක වෙන මෝඩයක් දෙන්න ඕනේ. ඒ ඩයලොග්ස් වලට තියෙන ටයිමින් වලට ඒක මාරම විදිහට කරනවට හිතාගන්න බෑ. ඉතින් ඒවයි කතා කරන්නගෙත් ගොඩක් තියෙනවා. ගොඩක් තැන්වල අපි ආර්ට් ඩිරෙක්ෂන් එකම සෑහෙන හොඳ තත්ත්වයක් දකින අපි ඒ ගෝව පෙන්නන හැටි ඒ චිත්‍රපටි පටන් ගද්දි තියෙන සීන්ස් ටික ඒවම සෑහෙන දුරට සෑහෙන ලස්සනට තියෙනවා. බට් අපි පොඩ්ඩක් අපි කිව්වොත් ඒ වැරදි කියලා කියන්න පුළුවන් කියන ගොඩම දැක්කොත් මම දකින්නේ ගොඩම ඉතින් හැමෝම කියන කතාවම තමයි VFX ඒක මමත් කියනවා. ඒ කියන්නේ ඒක අපිට පේනවා ඒක අපිට හංගන්න බෑ. ඒක අපිට හංගන්න බෑ. ඒක පේනවා ක්ලයිමැක්ස් එකේ වුණත්. ඒ කියන්නේ අපි ගොඩක් ක්‍රවුඩ් එක මමත් දැන් කීප දෙනෙක් එක්කම බැලුවේ තනියමත් නේ බැලුවේ. සහ ගොඩක් අයගෙන් ඇහුවාමත් එයාලා වුණත් කියන්නේ ස්පෙෂලි ක්ලයිමැක්ස් එකේ VFX සම්බන්ධව ඒ වගේ මේක වයිඩ්ලි පෙන්වන්න තිබ්බා කියලා. ඒ කියන්නේ මේක ලොකු යුද්ධයක් නේ. ඒ ලොකු යුද්ධේ මේක ලොකු ක්‍රවුඩ් එකක් එක්ක ලොකුවට ඒකට වයිඩ්ලි ක්ලෝස් ෂොට්ස් ගොඩක් තියෙන නිසා කියන්නේ ක්ලෝස් ෂොට්ස් තනිකරම තියෙන්නේ නැතුව වයිඩ්ලි ගිහිල්ලා ගොඩාක් ලොකු වඩියක් ලොකුවට යනවා යුද්ධයක් යනවා කියන එක තිබුණා නම් ඒක මීට වඩා එන්ගේජ් වෙන්න තිබ්බා මීට වඩා සැර වෙන්න තිබ්බා. මොකද චිත්‍රපටි එතනට වෙනකන් තියෙන හැම සීන් එකම හරිම ස්ට්‍රෝං. එතකොට ක්ලයිමැක්ස් එකේදී ඊට වඩා ස්ට්‍රෝං වී යුතුයි කියන එක අපි දකින්නේ. එතකොට ඒ අර ෆ්ලෝ එකේ පොඩි එකක් ඩවුන් යන එකක් වෙනවා. ඒක නැති නිසා. මොකද අපි ආස එතකොට යුද්ධයක් විතර දකින්නනේ. ෆයිට් සීන්ස් විතරනේ යුද්ධයක් විතර දකින්නේ. අන්න එතන පොඩි එකක් තියෙනවා. ඒතර ප්‍රශ්නයක්. ඒගේ VFX තමයි ගොඩක්ම දකින්නේ. ඒක තව සමහර තැන්වල හොඳටම තියෙනවා. සමහර තැන්වල මද්දි. අපිට තේරෙනවා නිකන් තීරයක් තියෙනවා වගේ එකක්. ඒක අපිට පේන. ඒක අපිට වළක්වන්න බෑ. ඒක නෑ කියන්න බෑ. ඒක තියෙනවා. ඒක සාධාරණීකරන්න බෑ. ඉතින් ඒව හැරෙන්න චිත්‍රපටි මම මාරිද එන්ජොයි කරනවා. ඔය මුලින්ම මම උනත් මම චිත්‍රපටි බලන්න ගොඩාක් කල් ගත පළවෙනි පාර බලද්දි
මහිත දවස් 20ක් විතර ගිහිල්ලා තමයි බැලුවේ. ඒ බලන්න නැති වෙන්න මුල්ම හේතුව තමයි නෙගටිව් රිවිව්ස්. ඒ ගැන කතා කරලා යුතුයි. නෙගටිව් ගොඩාක් අපි දැක්කා Facebook එකේ තියෙනවා. ඒකට මේක මම දැක්කේ නෑ චිත්‍රපටි බැලුවෙන් පස්සේ මගේ යාළුවෝත් කිව්වේ එහෙමයි, ප්‍රේක්ෂකයොත් එහෙමයි. බැලුවෙන් පස්සේ හැමෝම දන්න මේක ලස්සනයි, හොඳට කරලා තියෙනවා. මේක බලන්න පුළුවන්, එන්ජොයි කරන්න පුළුවන් කියලා. අරවා ඔක්කොම ඇයි දන්නේ නෙගටිව් කියන්නේ කියන එක මාර ප්‍රශ්නයක් තිබුණා. සමහරවිට මට හිතුණා ඒක මොඩර්න් වේ එකකින් පෙන්නලා තියෙන නිසාද ඒ අය එහෙම කියන්නේ කියන එක මට ප්‍රශ්නයක් ආවා. ඒක මම දන්නේ ඒක මට තේරෙන්නේ නැහැ ඊයාලා එහෙම කියන්නේ කියලා. බට් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා බය නැතුව ගිහලා බලන්න. ඔයාලගේ ටිකට් එකට සාධාරණයක්, සෑහෙන ලොකු සාධාරණයක් කරනවා. බය වෙන්න එපා. ගිහලා එන්ජොයි කරලා ඉන්න පුළුවන් ඔයාලට. මට ඊට පස්සේ ආස හිතුනේ යන්න. ඒක ප්‍රොමෝෂන්ස්. ඒ කියන්නේ අපි වෙනස්ම ජාතික ප්‍රොමෝෂන් එකක් අපි දකිනවා එඩිට්ස් වලින්. කියන්නේ Facebook TikTok වලින් එහෙම අපි එඩිට් දකිනවා. ස්පෙෂලි මුලින්ම පටන් ගත්තේ ජසයි ඩයලොග් එකකින්. ඒකෙන් පස්සේ අපි ගොඩක් අපි ඒ සීන්ස් වල ඒ කියන්නේ පවර් එක අපි දකිනවා. ඒ සීන්ස් වල ඒ මල්ලගේ පවර් එක, ඒ ඇක්ටිං වල පවර් එක හැමෝගෙම ඒක අපි දකින්න ගන්නවා. ඒකෙන් අපිට තේරෙන විශ්වාසයක් කරනවා මේ චිත්‍රපටිය හොඳ දෙයක් තියෙනවා කියන එක. හොඳ ආතල් එකක් තියෙනවා කියන එක. ඒකේ හිතලා තමයි මම උනත් බය නැතුව ඕකේ ගිහලා බලමු අපි. ගිහලා බලමුකෝ ඩිසපොයින්ට් වෙන්න කියලා බලමුකෝ. අනිත් ඩිසපොයින්ට් එකක් තිබුණේ නැහැ හන්දමේදී. මම සායන සතුටු වෙලා ආවේ. මට ආයෙ පාර බලන්න ඕමනක් කියලා තිබුණේ. අන්තිමට බලන්න හම්බුණා chance එක. ඉතින් හරි ඒක මිස් කරගන්න එපා, අපරාධයක්. මොකද අර සාමාන්‍ය මම කියනවා සාමාන්‍ය රජ කතාවක් වගේ නෙවෙයි මේක. මේක වෙනස්ම ආකාරයක. මේක බලන්න හිතෙන කතාවක්. ඉතින් ඒ වගේම අය කියන්නේ ඉතිහාස ගැන ආදරය කරන කට්ටිය ඉන්නවා, ඉතිහාස ගැන හොයන ඉන්නවා නම් ගිහලා ආසාවෙන් බලයි, කුතුහලෙන් බලයි, තර්ක කරයි. ඒ චිත්‍රපටය ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඒක තමයි එහෙම තමයි ගිහලා බලන්න ඕනේ. ඉතින් බලන්න නැතුව අපිට නිකන් එළියෙන් දකින දේවල් වලින් එම් වෙන්න එපා. තම පොඩි වැරද්දක් නිකන් මට හිතෙන වැරද්දක් තමයි මේක. මගේ මතේ මේකත්. ඒ තමයි ට්‍රේලර් එක. ඒ කියන්නේ ට්‍රේලර් එක චිත්‍රපටය බැලුවෙන් පස්සේ තේරෙනවා ට්‍රේලර් පවර්ෆුල් මදි කියලා. ඒ කියන්නේ ට්‍රේලර් එක මීට වඩා තව ටිකක් හොඳ වුණා නම් මීට වඩා ලොකු එන්ගේජ්මන්ට් එකක් එන්න තිබුණා කියන එකක් මගේ හොළුවට ආවා. මොකද ට්‍රේලර් එකේ මම බැලුවම මට දකින්නේ නැහැ ඒ දේ. කියන්නේ ෆිල්ම් එක ඊට වඩා පවර්ෆුල්. ඒක ට්‍රේලර් එකයි ඒකේ කම්පෙයාර් කරද්දී මට හිතෙනවා ට්‍රේලර් එක මීට වඩා හොඳ වෙන්න තිබුණා. මීට වඩා සෑර වෙන්න තිබුණා. ඒ වුණා නම් සමහරට මීට වඩා හොඳ එන්ගේජ්මන්ට් එකක් නෙතුව මීට වඩා හොඳ කලෙක්ෂන් එකක් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ වෙද්දි මීට වඩා හොඳ එකක් කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. කියන්නේ ඒව හරි මාර ඒව ගැන සෑහෙන හිතන්න ඕනේ. සෑහෙන හිතන්න ඕනේ. මොකද ඒ චිත්‍රපටය හොඳයි. ඒ නිසා. ඉතින් මම මෙතන නවත්තන්න. තව දැන්ටත් ඔල්රෙඩි 17 මිනිත්ස් කියලා තියෙන්නේ. වැඩි. ඉතින් ඔයාලා ගිහලා බලන්න මේ චිත්‍රපටිය. මේක මිස් කරගන්න එපා, අපරාධේ. ඊට පස්සේ පසුතරේ වෙන කොහෙන් හරි දැක්කාම ඒක තියේටර් එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕන චිත්‍රපටය නිසා. මොකද මේක කම්පියුටර් එකවත් ෆෝන් එකත් බැලිය යුතු එකක් නෙවෙයි, ටීවී එකක් නෙවෙයි. මේක අපි තියේටර් එකේ එක්ස්පීරියන්ස් කරන්න ඕන එක. මොකද මේ සීන්ස් අපිට ගූස් බම්ස් එන්නේ ඒ හරි තැනට ගිහිල්ලා බැලුවා. ඒ ක්‍රවුඩ් එකත් එක්ක බැලුවා. නැත්නම් ක්‍රවුඩ් නැතුව වුණොත් බැලුවොත් එහෙම. ඒ සමහර ෆිල්ම්ස් කියන එහෙම අපිට සමහර අපි මුල්ම පාර ක්‍රවුඩ් එක පිටින් ගිහිල්ලා බලන්න ඕන. ඊට පස්සේ සමහර තියෙන තනියෙන් ගිහිල්ලා අපි ඒ ඩීටේලින් එක ලස්සන බලන්න ඕන. ඒ වගේ චිත්‍රපටයක් තමයි මේක. ඒකට දෙපාරක් බලන්න ඕන, අඩුමතර දෙපාරක් බලන්නත් පුළුවන් චිත්‍රපටයක්. ගිහිල්ලා බලන්න දේවකුසුමාසන මිස් කරගන්න එපා. මේක මරු වැඩක් ඉතින්. ගිහිල්ලා බලන්න අපරාධ මිස් කරගන්න එපා. ඉතින් ඇති. ඉතින් හැමෝටම කොටක් සිදින අපිට ලයික් කරන කොට කරන ෂෙයා කරන එකම සබ්ස්ක්‍රයිබ් කරන channel එක. ඉතින් අපි ඊළඟ වීඩියෝ හැම එකකදී බයි. දාවි දානවා. බයි.